යාළුවනේ කොහොමද ඔයාලට Dropshipping School YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලට එන refund එකක් හරි නැත්නම් ඔයාලට එන order එකකට ඔයාලා කොහොමද ඒ order එකේ value එක ඒ customer ට refund කරන විදිය. එතකොට යාළුවනේ ඉස්සෙල්ලාම මගේ channel එක subscribe කරපු නැති අය subscribe කරන්න. යට තියෙන bell icon එක tick කරන්න. එතකොට තමයි මගේ videos ඉක්මනට notification මාර්ගයෙන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එතකොට යාළුවනේ ඔයාලට පේනවා ඇති PayPal එකේ තියෙනවා summary කියලා තියෙනවා balance කියලා තියෙනවා activity කියලා තියෙනවා report කියලා තියෙනවා tools කියලා තියෙනවා. එතකොට උතන balance එකට එහා පැත්තේ activity කියලා තියෙනවා. ඒ activity කියන එක ටික් කරන්න. අපි refund කරන්න තමයි යන්නේ. දැන් අපි PayPal එක හරහා තමයි අපි refund කරන්නේ. මොකද ගොඩක් අය Etsy වලට link කරලා තියෙනවා. පරණ Etsy වලට ඒ වගේ ඒවට තව platform වලට link කරලා තියෙන කොහොමද ඔයාලා එතකොට refund කරන විදිය. එතකොට මගේ customers ගෙන් මම refund කරන්නේ ඔය ඉස්සල්ලාම ආව උඩින්ම තියෙන payment එක $9 ගාන. එතකොට මම refund කියලා button එක tick කරනවා. ඔයාලට පේනවද refund කියලා? හරිම ලේසි මේක. ඒකට ගොඩක් අයට මේක කරගන්න බෑ. එතකොට ඕක ඔයා refund කරලා එතකොට ඔතන ඕම විදියට interface එක එනවා. ඊට පස්සේ යාළුවනේ ඔතන total refund amount කියලා වෙන්නනවා. එතකොට ඔයාලා refund කරන ගාන මෙතන $9ක් තමයි refund කරන්න දන්නේ. එතකොට $9 ඊට පස්සේ ඔයාලට පේනවා තියෙන invoice number කියලා. invoice number එකට යටින් note to buy කියලා පෙන්නනවා. ඔයාලා ඔතන refund case එකට හේතුව ඇයි ඔයාලා refund කරන්නේ? නැත්නම් ඔයාලගේ buyer ට මොකක් හරි note එකක් දාලා ඊට පස්සේ ඔයක issue refund දෙන්න. ඒ වගේම තමයි මේ වගේ videos බලා ගන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි යට තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.